හරි යාළුවනේ අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ API වල ඉතුරු වීඩියෝස් වගේම shell එකක් කියන්නේ මොකක්ද සහ ඔයගලන්ට මම Google එකට ආපු shell එකක් ගැනත් මම කියලා දෙනවා මේ වීඩියෝ එකෙන්. එහෙනම් ඉතින් වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට යමු. Hacker team. Warning. This is not to cause any danger. It is an attempt for your progress as a black hacker team to build the country's economy and create intellectuals. Take advantage of the enthusiasm. If you offend someone with this, we will not accept those mistakes. A group of white hackers for the development of the country. Let's learn with a pure and honest heart. රියල්ම හැකර් කෙනෙක් ලෙස හැකින් ඉගෙන ගන්න ශ්‍රී ලංකන් බ්ලැක් හැට් ටීම් YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම අපේ channel එකේ notification all කරලා තියන්න. එතකොට ඔයගලන්ට දාන videos බලා ගන්න පුළුවන්. ඒ වගේ අපේ videos වල playlist එකේ ඔයගලන්ට විවිධාකාර වූ termux command ಜಾති hacker වරුන් ගැන ගොඩක් playlist ඔයගලන්ට බලා ගන්න පුළුවන් වගේ මේ ඉදිරියටත් මේ playlist වැඩි දියුණු වෙනවා. එහෙනම් ඉතින් අනිවාර්යෙන් අපේ channel එක subscribe කරන්න. දිගටම අපේ channel එකත් රැගි දැදීසින් කියලා මතක් කරනවා. යාළුවනේ මම කලින් වීඩියෝස් වල API වීඩියෝස් පාඩමේ කියලා දුන්න ගොඩක් කමාන්ඩ්ස් જાති සහ API එක අපි කන්ට්‍රෝල් කරන සහ යූස් කරන විදිය. ඒ හින්දා ඒක ගැටලුවක් නැතුව ඇති. ඔයගොල්ලෝ අනිවාර්යයෙන් එක දෙකේ ඉඳලා බලන් ඉන්න API වලත්. හරිද? මම දැන් මේ කමාන්ඩ් එකෙන් කරන්න යන්නේ මගේ ෆෝන් එකේ ෆෝන් එකට කනెక్ట్ලා තියෙන Wi-Fi connection එක disconnect කරන්න තමයි හදන්නේ API එක හරහා. ඒ කියන්නේ Wi-Fi එක off කරන්න යන්නේ. හරිද? termux-wifi-enable fail skill තමයි ගහන්න ඕනේ. හරිද? ෆර්ස් කියලා ගහුවම පස්සේ ඔයගොල්ලෝ ගාලා එන්ටර් කරන්න. එන්ටර් කරාම පස්සේ ඔයගොල්ලන්ට පේන්නේ ඔයගොල්ලන්ගේ Wi-Fi එක ඩිස්කනෙක්ට් වෙනවා. දැක්කනේ ඔයගොල්ලෝ Wi-Fi එක ඩිස්කනෙක්ට් වෙච්ච විදිය. හරි යාළුවනේ අපිට ආයේ Wi-Fi on කරන්න ඕන නම් අපි ගන්න ඕනේ true කියලා TRUE true කියලා ගහලා අපි එන්ටර් කරපු ගමන් ඔයගොල්ලන්ට පේන්නේ ඔයගොල්ලන්ගේ Wi-Fi එක on වෙනවා. දැක්කනේ ඔන්න පේනවනේ මගේ Wi-Fi එක on වෙච්ච විදිය. ඔන්න ආයි බලා ගන්න. හරිද? මම දැන් ආයේ මේ කමාන්ඩ් එකම කොපි කර ගන්නවා. කොපි කරලා මම මෙතනට එන්ටර් කරනවා. එන්ටර් කරලා ඔයගොල්ලෝ හොඳට බලාගෙන ඔය Wi-Fi එක ගන්න එක. ඔන්න මම එන්ටර් කරලා හිටියම ඔයගොල්ලන්ට පේන්නේ Wi-Fi එක ඩිස්කනෙක්ට් වෙනවා. දැක්කා ඩිස්කනෙක්ට් වෙච්ච ඉතින්. ඊට පස්සේ මම true කියලා ගහලා TRUE true කියලා ගහලා එන්ටර් කරපුවම ඔයගොල්ලන්ට පේන්නේ මගේ Wi-Fi එක on වෙනවා. ඔන්න බලන්න. දැක්කනේ Wi-Fi එක on වෙනවා. ඊළඟට මම තව කමාන්ඩ් එකක් දෙනවා. මේ කමාන්ඩ් එක ඔයගොල්ලෝ යූස් කරන්න එපා කියන්නේ ඔයගොල්ලෝ යූස් කරාට කමන්නේ. මම මෙතන එන්ටර් කරලා පෙන්නන්නේ. හරිද? මේ කමාන්ඩ් එක ගැහුවාන් පස්සේ termux-wifi-connectioninfo කියලා ගැහුවාන් පස්සේ ඔයගොල්ලන්ගේ Wi-Fi එකට කනෙක්ට් වෙලා තියෙන අදාළ විස්තර ඔක්කොම එනවා. කියන්නේ ඔයගොල්ලන්ගේ ෆෝන් එකට කනෙක්ට් වෙලා තියෙන Wi-Fi එකේ Wi-Fi router හැම විස්තරයක්ම ඔයගොල්ලන්ට එනවා Wi-Fi connection එකේ. හරිද? ඒ හින්දා මම මේක එන්ටර් කරන්නේ නැහැ. ගොඩක් මේක බයනක කමාන්ඩ් එකක්. හරිද? API වල ඒ කියන්නේ API එකකින් කරලා තමන්ගේ ෆෝන් එක ස්කෑන් කරනකනේ. ස්කෑන් කරනවා කියන්නේ අපි වෙන එක්කෙනෙක්ගේ ෆෝන් එකක් අතට අරගෙන ඒ කෙනාගේ ෆෝන් එක මේ ස්කෑන් කරලා අපි MAC address IP address අල්ලගත්තොත් මොනවද ඒවා කරන්න පුළුවන්ද නේ? දන්න කට්ටිය දන්නව නොදන්න කට්ටියට දැන් තේරෙන්නේ නැති මොකද වෙන්නේ කියලා. හරි. අපි දැන් shell එකක් ගැන කතා කරමු. සාමාන්‍යයෙන් යාළුවනේ shell එකක් කියන්නේ
තනිකර කෝඩ් රන් ඕන එකක්. මේක termux කියන්නේ තමයි shell එකක්. හරිද? මේ අපි කෝඩ් රන් කරනවානේ. මේක shell එකක්. හරිද? ඊට පස්සේ අපි තව ගත්තොත් තව play store එකේ තව ගොඩක් දේවල් තියෙනවා shell જાති. හරිද? ඉතින් ඒවත් shell. හරි යාළුවනේ මම shell ගැන යාළුවනේ ඊළඟ වීඩියෝ එකක් මම shell ගැන අරන් එන්නම්. එතකොට ඔයගලන්ට පැහැදිලි වෙයි shell කියන්නේ මොකක්ද කියලා. මේ අපිට මේ වීඩියෝ එකේ අපේ කතා කරන්න ගියොත් අපේ ටයිම් එක මදි වෙනවා. එනදී යාළුවනේ අපි ගිහිල්ලා එන්නම්. අනිවාර්ය වීඩියෝ හොඳයි නම් like කරන්න. හොඳයි නම් විතරයි. ඒ වගේම subscribe කරන ඔයගලන්ට වැදගත් කියලා හිතනවා නම් channel එක. ඒ වගේම ඔයගලන්ට අපි videos හැමදාම බලා ගන්න ඕන නම් දාපෙටියෙම ඔයගොල්ලෝ notification all කරලා තියාගන්න යාළුවනේ. එන මේ ඔයගොල්ලෝ ප්‍රශ්න ගැටලු තියෙනවා නම් අනිවාර්යෙන් comment එකේ comment කරන්න. ඒ වගේම description එකේ දාලා තියෙනවා commands එහෙම. ඔයගලන්ට ප්‍රශ්න නැතුව ඒ ටික ගන්නත් පුළුවන් ඉතින් ඈ. එහෙනම් යාළුවනේ අපි ගිහිල්ලා එන්න. ඔයගලන්ට සුබ දවසක්.